ජපන් භාෂාවෙන් කාලගුණය හා සම්බන්ධ ජපන් වචන ටිකක් තමයි අද අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර වෙද්දි මේ ජපන් වචන 10 වගේම ඒවට අදාළ කංජිත් මතක තියාගන්න උත්සාහ කරන්න. එහෙනම් අපි බලමු මුලින්ම පළවෙනි වචනය තමයි තෙන්කි. තෙන්කි කියන්නේ කාලගුණයට. ඊළඟට අමෙ. අමෙ කියන්නේ වැස්සට. ඊළඟට යුකි. යුකි කියන්නේ හිමවලට. ඊළඟට කසේ. කසේ කියන්නේ සුළඟට. ඊළඟට සොරා. සොරා කියන්නේ අහසට. ඊළඟට කුමෝ. කුමෝ කියන්නේ වලාකුළු වලට. ඊළඟට තයියෝ. තයියෝ කියන්නේ සූර්යයට. එහෙමත් නැත්නම් ඉරට. ඊළඟට අත්සුසා. අත්සුසා කියන්නේ උණුසුම කියන අදහස. ඊළඟට සමුසා. සමුසා කියන්නේ සීතල කියන අදහස. ඊළඟට හරු කියන්නේ වසන්තය. එහෙමත් නැත්නම් වසන්ත කාලයට තමයි හරු කියලා කියන්නේ. ඉතින් මේ වගේ ජපන් වචන ඉගෙන ගන්න ආස අය මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් ජපන් වචන වීඩියෝ එකක් අරගෙන එනකන් හැමෝටම බායි බායි සයෝනරා.